කෑවේ නෑ? ඇයි? ගිහින්. හේතුව? ගේන්න මුකුත් නෑ ගෙදර. මොකුත් නෑ ගෙදර කියලා කියන්නේ ඇයි? අම්මා අර කොහෙද වැඩකට යනව නේද ගෙදරට? සල්ලි ගෙන්න. එතකොට? ඒකේ අම්මා සීට්ටු දාලා තියෙනවනේ. බඩු සීට්ටු එක එක සීට් දාලා තියෙන. එව්වට දුන්නාම අම්මගේ ණය දුන්නාමත් අම්මට ඉතුරු වෙන්නේ. එතකොට දැන් ඊයේ රෑට මොනවද කෑවේ? ඊයේ රෑට නැන්ද කෙනෙක් දීලා බත් ටිකක් කෑවා. අද උදේ? අද උදේ මුකුත් නෑ. එතකොට ඉස්කෝලේ ගෙනාවේ මොනවද කන්න? ඊයේ රෑ. අද? අද ගෙනාවේ. ඉතින් ඊයේ එතකොට දැන් ඊයේ රෑ නැන්දලාගෙන් බත් කෑවා. අද උදේට ගෙනාවෙත් නෑ. අද දවල්ට ගෙනාවෙත් නෑ. ඉතින් ඔයා ඉන්නේ කොහොමද? බඩගිනිනේ. මැඩම් අර මැඩම් මට කැන්ටින් එකෙන් අද ඔය ඕක ඇහෙන්නේ. ඕක තියන්න පැත්තකින්. මොකද? මේ අපේ ගණන් මැඩම් මට කැන්ටින් එකෙන් රොටි කන්න කිව්වද? නෑ, මේ බත් එකක් තියෙනවා කිව්වා. ඊට පස්සේ ඒක ඉල්ල ගන්න කියද්දි අමීර වෙන්න නෑ කිව්වා. ආ කැන්ටින් එකේ කෑම නෑ කිව්වද? එතකොට දැන් ඉතින් උදේටත් කන්න නැතුව දවල්ටත් කන්න නැතුව කොහොමද ඉස්කෝලේ වැඩ කරන්නේ? ඈ? දැන් ඔයාට බඩගිනි නැද්ද? බඩ දැවිල්ල හැදෙන්නේ නෑ? හැදෙනවා. ඊට පස්සේ? ඊට පස්සේ අර වතුර එකට සීනි දාලා දුන්නා. කොයි වෙලාවේද? උදේ. කවුද දුන්නේ? අමිල නැන්දා. ආ ඉතින් බත් නැතුවම වතුර එකට සීනි දාලා දුන්නද? මේ නදීර එන්නකෝ පුතේ. අර මේ මොනාද චමිල මිස්ගෙන් අහන්න මේ ලොකු සර්ට අර බත් දෙන කෑම.